අමාරුයි හැදෙන වයසෙන් යනවා යන්නේ. එහෙම මේක බලෙන් දෙන්න බෑ. කැමති දේ කරන්න දෙන්න හරි දේ. දැන් මං ඊයේ පන්තියේ ඇහුවා හෙට පොය මොකෝ කරන්නේ කියනකොට මං කිව්වේ නෑ සිල් ගන්න කියලා හැමෝටම. මම ඇහුවා දන්සල් එහෙම දෙනවද? සමහර අය අත උස්සනවා. මං කව හොඳට දෙන්න. හොඳට දන්සල් දෙන්න. ඊට තමයි ෂේප් එකේ දන්සල් කණ්ඩ යනවද? එතකොටත් සෙට් එකක් ඉන්නවා. මං කව ඔයාලා දන්සල්ට කණ්ඩ යනකොට සිල් අරගෙන යන්න. ඇයි? සිල්වතෙකුට දෙන දාණය මහත්ඵලයි. ඒතර දන්සලේ ඉන්න අය දෙගුණයක් පින් කරගන්න. මේකට මේ ප්‍රායෝගික භාවිතය අපේ රටේ නැති නිසා අහිංසක තරුණ තරුණියෝ මේකෙන් ටක් ගාලා ඉං වෙනවා. ඒ හින්දා අම්මලා තාත්තලාගේ අපේ යුතුයකම දැන් මේ භාග්‍යතුන් වහන්සේ තරුණයින්ට එපා මේ වැඩිහිටියන්ට විතරයි කිය මේක කිව්වේ නෑනේ. හැබැයි පන්සලටයි වැඩිපුර වැඩිහිටියෝ ඉන්නේ. අන්න සසරේ ඇත්ත තේරෙන්න අරන් තියෙන්නේ. දැන් දකින්නවා කොණ්ඩේ සුදු වෙන බව. දැන් දැක්කා තමන් අතරම හිටපු යාළුවෝ මිය පරලෝකීය බව. පොඩි ස්විච් එකක් ඔන් වෙනවා එතකොට. මටත් මේ ටිකම තමයි මම යන්න ඕන. ඇයි තරුණ තරුණියෝ එන්නේ? ඒගොල්ලන්ට එක සුලභ නෑ. ඒගොල්ලන්ට පේන්නේ යාළුවෝ බඳිනවා. ඒගොල්ලන්ට පේන්නේ රස්සාවලට යනවා. ඒගොල්ලන්ව මේකට අද්දන එක ලේසි නෑ. හැබැයි මේ එන කොල්ලෝ කෙල්ලෝ ටික වටින්නේ නැද්ද? අන්න ඒකයි මම කියන්නේ ඒකයි. ඒගොල්ලන්ගේ පොඩි දෙයට හොඳයි කියන්නේ. එක පාට ප්‍රතිපත්තිය දෙන්න එපා. ඒක දෙන්න බෑ සමහර අයට. සමහර අයගේ පින අනුව තමයි ඒක වෙන්නේ. ඒ නිසා ආමිසයත් ඕන ප්‍රතිපත්තියත් ඕන. ප්‍රතිපත්තියට එන්න ආමිසය ඕන. ඒක ඔළුවේ තියාගන්න. ගුරුවරයෙක් සතු වෙන්න ඕන මේ මනා පටිභාන. ඒකට පටිභානය කියලා තමයි කියන්නේ. පටිභානය කියන්නේ යම් කරුණක් විස්තර කරන්න පුළුවන් වෙන්න ඕන අහගෙන ඉන්න හිතෙන විදියට. ඒ අයට හරියන විදියට. දැන් අඟුලිමාලට ධර්මයේ කියව විදියට පටාචාරයට ධර්මයේ කියලා බෑ. පටාචාරයට කියව විදියට වෙන කෙනෙක්ට ධර්මයේ කියලා බෑ. ඒතකොට ඒ අයට හරියන විදියක් තියෙනවා. දැන් චුල්ලපන්තක හාමුදුරන්ට ධර්මයේ කියවේ කොහමද? මේ පොඩි ස්වාමීන් වහන්සේ නමක්නේ. අභිධර්මයේ කියවද? නැහැ. චුල්ලපන්තක හාමුදුරන්ට කීවේ පොඩි රෙදි කෑල්ලක් දීලා පිරිමදින්න කිව්වා. ඒ ඇයි? ඊට පෙර භව ගානක පිරිසිදුව හිටපු කෙනෙක්. ඒක තියෙනවා. පිරිසිදුයි. දැන් රජෙක් වෙලා හිටියා කියනවා ඇතාපිටේ ගියා රාජ්‍ය විචාරන්න. දවල් තිස්සේ පෙරහැරේ යන හින්දා අර දාඩිය දානවා. දාඩිය දාන හින්දා සුදු රෙදි කෑල්ලකින් මුණ පිස්සා. පිහපම රෙදි කෑල්ලේ කුණු. මේක කිලිටි වුණානේ කියලා හිතුණා. ඒක සසර සංඥාවක් විදිහටම හිතුණා. බලන්න මේ සසර බුදුරජාණන් වහන්සේ දැක්කා. එතකොට මහා ලොකු දේවල් කියන්න ගියේ නෑ. සසර පුරුද්දටයි ධර්මයේ කීවේ. අඟුලිමාල සත්‍යවාදී ඇත්ත කතා කරපු කෙනෙක්. දැන් පෝරිසාද අවදියේ පටන් ඇත්ත බොරු කිව්වේ නෑ. දැන් අඟුලිමාල ඇඟිලි කපන්න ගියපු ඒ කාරණේත් හොඳට බලන්න ගුරුවරයා කීව දේනේ කලේ. දැන් අපේ ළමයෙකුට ගෙදර වැඩක් දුන්නාම ගෙදර වැඩේ කරයිප නැතුවම නම් ආයේ පහවදා ඇවිල්ලා 1000ක් හේතු කියනෝනේ. අම්මා අසනීප වුණා කියනවා, පොත නැති වුණා කියනවා. අඟුලිමාලට තිබ්බනේ ඇවිල්ලා කියන්න මං කපපු ඇඟිලි නැති වුණා. මන් මේ ඇත්තටම මේ ඇඟිලි කැපුවා මේ දැන් හොයාගන්න බෑ. හැබැයි කළානේ සත්‍යවාදී. ඒ සත්‍යවාදීකම තමයි ඉස්මතු කළේ. කිව්වා මම නැවතිලා ඉන්නේ ඔබ නවතින්න කිව්වා. ඒතකොට ටක් ගාලා හිතට ආව බොරුනේ කියන්නේ. දැක්කද? ගුරුවරයෙක් සතු වටිනාම ගුණය පටිභානය. බුදුරජාණන් වහන්සේට මනාව තිබ්බා. ඒ අයගේ හිත බලලා කියන්නේ. හිත බලලා තමයි කාරණේ කියන්නේ. එතකොට දැන් බලන්න ගුරුවරයෙක් සතුව තියෙන තව කරුණක් තමයි උදාහරණ දෙන්න ඕන කියනවා. ඒ අයට තේරෙන විදිහ උදාහරණ දුන්නම තමයි තේරෙන්නේ. දැන් බුද්ධ දේශනාවල කොච්චර උදාහරණ තියෙනවද? බුදුරජාණන් වහන්සේගේ පద్මාකාර ජීවිතය කියලාත් එකක් තියෙනවනේ. මඩේ හැදිලා මඩෙන් ඉහළට ඇවිත් ජලතලයේවත් මේ නොගෑවි තමයි මේ මල පිපෙන්නේ. එතකොට දැන් සමහර අය මම දැකලා තියෙනවා මේ සමාජ මාධ්‍යවල දානවා බුදුරජාණන් වහන්සේ සාමාන්‍ය මිනිසෙක් නේ. නෑ මඩේ හැදුනා. මඩේ පිපුන්නේ නෑනේ. ඉහළට ඇවිල්ලා ජලතලේනොත් ඉහළට ඇවිල්ලා තමයි පිපෙන්නේ. ඒ නිසා මේවා දැනගෙනයි අපි කතා කරන්න ඕනේ. ඒක වෙනම දෙයක්. නමුත් මම තව කාරණයක් කියන්නම්. අපි මේ ධර්මය කියන වචනේ ඇහිච්ච ගමන් අපේ හිතට එනවා මෙහෙම එකක්. ඔන්න බලන්න මම මේ කියන ඇත්තද කියලා. සුදු පාට අඳින්න ඕන. මස් මාළු කන්න බෑ. ඊළඟට වර්ණවත් ලස්සනට ඇඳලා සෙන්ට් එකක් ගහගෙන යන්න බෑ. මෙන්න මෙහෙම ටැග් ලයින්ස් වගේක් වදිනවා. ඒක වදිනවා දැන් ධර්මයේ කිව්ව ඒකනේ. ඒක තමයි අද මේක ගොඩාක් පහර කන්නේ. දැන් පහර නොකෑම යුතු දෙයක් තමයි සද්ධර්මය කියන්නේ. සද්ධර්මයට පහර වදින්නේ නැහැ. සඳුන් අරටුවා කපන්න සුවඳ හමනවා. ඒක වෙනම දෙයක්. නමුත් මොකටද අරටුව කපන්නේ? එතකොට මේක පරිස්සම් කරන්න ඕන දෙයක්. ප්‍රශංසා ලැබෙන්න ඕන දෙයක්. මේ ඇතුලේ අපි හදාගෙන තියෙන දෘෂ්ටිවාද නිසා
අද ධර්මය නින්දා ලබනවා. මම ඔබට එකක් කියන්නම්. දැන් මේ අපේ ශ්‍රේෂ්ඨ ගුරුවරයා ගැන ඇහුවේ. එතකොට ශ්‍රේෂ්ඨ ගුරුවරයෙක් දෙන්නේ හැම වෙලෙම ශ්‍රේෂ්ඨ දේ. නිස්සාර දේවල් දෙන්නේ. මම නිකන් ඔබෙන් අහන්නේ කවුද බුද්ධ ශ්‍රාවකේ අග්‍රදායිකාව? විශාඛා උපාසිකාව. අහලා තියෙනවද? විශාඛා බෙල්ලේ දැම්ම මාලේ කොච්චර වටිනවද? කහවණු මගේ දැනුමේ හැටියට ස්වාමීන් වහන්සේ මේ වැරදි කරයි මම වැරදිනවා. කහවණු 1,80,00,000ක්. මේක දඹදිව පුරා අඬබෙරයව ගණ්ඩ කෙනෙක් ඉන්නවද? මොකද පූර්වාරාමේ හදාගන්න. මුළු දඹදිවම හිටියේ නෑ මේක ගණ්ඩ කෙනෙක්. පස්සේ විශාකම මේක සල්ලි දීලා ගත්තා. තේරුණාද? එතකොට මේ එහෙම මාලයක් මේ කවුරු හරි අම්මෙක් දාලා ඉන්නවනම් අත උසන්න. කහවණු එපා. රුපියල් වලින්. දැන් අපි අඳින්නෙත් නෑනේ බලද්දි. නේද? එතකොට මේක ඇඳුමින් මනින්න එකක්ද? නෑ. පටාචාරා ධම් සභාවට දුවගෙන ආවේ කොහොමද? ඇඳුම් නැතිව. ධර්මයේ ලැබුණ නැද්ද? ලැබුණා. ඒක තේරුම දැන් මේ තැන් වලට භාගයට ඇඳගෙන ඉන්න කියන එක නෙමෙයි ඈ. දැන් මේවා තේරුම් ගන්න ඕන අපි ඒ අයගේ විදිය. ඊළඟට දැන් අග්‍ර උපාසක නෙමෙයි අග්‍ර දායකයා කවුද? අනේ පිණසතුමා. සිටුවරේ හොඳ බිස්නස් කරන කෙනෙක්. ඒ කාලේ හැටියට. අනේ පිණසතුමාගේ ව්‍යාපාරය මොකද්ද? ඔබ හිතන්නේවත් නැති එකක්. අනේ පිණසතුමාගේ ව්‍යාපාරේ පොලියට සල්ලි දීම. දැන් එහෙම කළා නම් පෙත්සං ගහලා පෝස්ට් සමාජ මාධ්‍ය පෝස්ට් හදලා දැන් මේ පොලිකාරයෙන්ගෙන් තමයි මේ මෙහෙම යැපෙන්නේ කියලා නේද? කොච්චර බයින. මම කියන්නේ ඒකයි. මේක වැරදි කෙලවරින් අල්ලන්න එපා. ඔබ ඉස්සෙල්ලම නිදහස් වෙන්න. දැන් ධර්මයේ කියලා හිච්ච ගමන් මූණු ඇඹරෙනවා. ඇයි? අර ප්‍රශ්න මතක් වෙනවා. සුදු අඳින්න ඕන. ඉතින් සර්ට් ඇඳලා ඉන්නේ සුදුනේ. ඔව්. අපි මෙතෙන්ට වෙන එකක් ඇඳලා ආවනම් හෙට ඉඳන් බලා ගන්න පුළුවන්. හෙට ඉඳන් උතුගලට බලා ගන්න පුළුවන් වෙනදී. දැන් මම කියමින් හිටපු කාරණේ දිගුව ගත්තොත් විශාඛා උපාසිකාව අච්චර පළඳනාවක් දාගෙන හිටියත් බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න උන්වහන්සේගේ අසපුවට යනකොට ආරාමයට යනකොට ඒ පළඳනාව ගලවනවා. ඒකයි මට කියන්න ඊළඟ දිගුව තිබුණේ. රජෙක් ගියොත් ඔටුන්න ගලවලා තියෙනවා. රාජ ආභරණ ගලවලා තියෙනවා. දැක්කද? පැසුණු විට විචූර්ණ බැහැර කරනවා. ඒ වෙනකන් තියෙනවා. දැන් මේ තරුණ දරුවන්ගෙන් තරුණ කොල්ලෝ කෙල්ලන්ගෙන් ඒගොල්ලන්ගේ විලාසිතා මෝස්තර අපි බලෙන් අයින් කරන්න ගියොත් ඒගොල්ලෝ මේකට එන්නේ නැහැ. මම හැම වෙලේම මේ තරුණ තරුණියට මේ කාරණේ කියන්න හේතුව මේ දිනෝෂා මේ දරුවන්ට තමයි මේ ආමන්ත්‍රණය අඩු. අපි මේ පින්නත් ස්වාමීන් වහන්සේ දිහා බලපුවාම උන්වහන්සේ තරුණයි. දැන් වැඩි විය පැමිණලා තමයි වැඩි වියපත් වෙලා තමයි වියපත් වෙලා වෙන්න පුළුවන්. නමුත් උන්වහන්සේලා තරුණ කාලේ තමයි මේ ශාසනයට ආවේ. දැන් මේ ශාසනය පවත්වාගෙන යන තරුණ පිරිස හිග කාලයක් වගේ දැනෙන්නේ නැද්ද? ඒ දැනෙන ප්‍රශ්න අපි අයින් කරන්න මෙහෙමවත් අවස්ථාවක් ගත්තේ නැත්නම් අපරාධේ කියන හැඟීම නිසායි මම මේ කාරණා කියන්නේ. එතකොට මුලින් ඒ අයට දෙන්න ඕන පොඩි දේ කරන්න. බුදුන් දකින්න යන්න. පන්සලට යන්. එතකොට කොල්ල කෙල්ල බලනවා. සුදු අඳින්න ඕනමද? අන්න ඒක තමයි මං ආවේ. ඒ අය පැසුණු විට ඒ අයගේ මොලේ මෝරද්දී ධර්මයේ තේරෙද්දී බුදුරජාණන් වහන්සේගේ ගුණ දැනෙද්දී කියන්න කලින් සෙරප්පු දෙක ගලවනවා. කැප් එක ගලවනවා. මම මේක S2කට දැකලා තියෙනවා. මම තරුණ පරම්පරාව දහස් ගණනක් එක්ක ගණදෙනු කරපු ගුරුවරයෙක් තරුණයෝ. මම මේක S5 අපිට දැකලා තියෙනවා. මේකෙන් පැත්තකින් තියලා හිතන්නකෝ. ඒ අය සමහර විට ගිහි ගෙදර පවා අතාරිනවා. මම දැකලා තියෙනවා පැවිදි වෙන්න ගිය දුවරු මේ කේස් කලඹ අතාරිනවා. පැසුණු බව.
නොපැසුණු අය බලෙන් පස්සවන්න යන්න එපා. එයාට පැහෙන්න අවස්ථාව දීලා ඒක වෙන්න දෙන්න. මේක බලෙන් කරන්න පුළුවන් එකක් නෙවෙයි. මිහිඳු මහරහතන් වහන්සේට සියලු 이르දි තිබියදීත් දේවානම්පියතිස්ස රජතුමාට දඩේම යන්න ඉඩ ඇරියන්නේ. ඒක එයාගේ පුරුද්ද. ඒක රජවරුන්ගේ හැටි. දාස් ගානක සේනාවක් එක ගියේ. සෙල්ලන්නේ නියම දඬේම කරගත්තා නම් හිමිදා. හැබැයි මිහින්තලා ගල උඩ ඉඳලා අවස්ථාව එනකන් හිටියා. 이르දීන් යන්න තිබ්බනේ. දඩේමට කලින්. එහෙම නෑ. මිනිස්සුන්ගේ අවස්ථාව වෙනකන් ඉන්න ඕන. අපේ හදිස්සියට මිනිස්සු ධර්මයට ගන්න බෑ. ඔබට මේ ධර්මයේ ගැන දැන් යක්මැටීමක් තියෙනවා වෙන්න පුළුවන්. මොකද ස්වාමීන් වහන්සේලා අසුරට එනවා, මුතියංගන රජමහා විහාරයට එනවා. ඔබට යම් ධර්මයේ ගැන යම් අවබෝධයක් තියෙනවා. මේ අවබෝධය නැති අය ගැන අනුකම්පා කරන්න. එයා ගැන තරහ ගන්න එපා. මේක තරහෙන් තරහ නසන ධර්මයක් දෙන්න බෑ. හදිසිය නසන ධර්මයේ දෙන්න බෑ. ඉවසන්න. ධර්මයේ දෙන අය තමයි ඉවසන්න ඕන. ඔබට බණී ඉවසන්න. දැන් අපිට බණිනවා. මේ තරුණ කාලේ ධර්මයේ කියනවා කියලා. ඉවසන්න ඕන. අපි ඉවසන්න නැතුව තරහෙන් ධර්මයේ දෙන්න ගියොත් එහෙම දෙයක් මේ ලෝකේ කරන්න බෑ. ඒ නිසා බලන්න මිහිඳු මහරහතන් වහන්සේගේ උදාන වාක්‍යය උන්වහන්සේ මුලින්ම මොකද්ද කිව්වේ? සමනාමයන් මහරජ ධම්මරාජස්ස ශාවකා. තොමේ අනුකම්පාය ජම්බුදීප අයිදාගත. මහරජ අපි ශ්‍රමණයන් වෙමු. ධර්ම රාජයන් වහන්සේගේ ශ්‍රාවකයන් වෙමු. ලොකු ටෝක් දෙන්න ගියාද? අපි නම් සිල් අරන් ඉන්නේ තමුසේ මේ දඩේ මේ යනවද? තමුසේට ගැළපෙනවද මේක? එහෙම කියන්න ගියේ නෑ. ඊට පස්සේ තමන් ඉස්මතු කළාද? මම රහත් වෙලා ඉන්නේ. මට 이르දි තියෙනවා. වඳිනවා. කිව්වද? නෑ. ගුරුවරයා ඉස්මතු කළා. ගුරුවරයා ගැන මම ඇහුවේ. එහෙම. ධර්ම රාජයන් වහන්සේගේ ශ්‍රාවක බලන්නකෝ ගුරුවරයා එකට ගත්තා. අපි ගෝලයෝ කිව්වා. ඔබ ගැන තොමේ අනුකම්පාය ඔබ ගැන අනුකම්පාවෙන් ආවේ කිව්වා. අනුකම්පාව තිබ්බ ගමන් රජතුමා තමනේ වෙලා ගියානේ. හිතේ බය නැති වුණානේ. අනෙක් සියලු ආක්‍රමණිකයෝ අපේ රටට ආවේ බය අරන්. බය අරන් ආවේ. බය කරගෙන යටත් කරගෙන කසෙන් තලාගෙන නෙවෙද? බයිනෙත්වෙන් ඇනගෙන වෙඩි තියාගෙන ආවේ. මිහිඳු මහරහතන් වහන්සේ ආවේ වැඩි අනුකම්පාව අරන්. මුළු රටක් ධර්මයට ගත්තනේ. බය අරගෙන ආපු ආක්‍රමණිකයින්ට ආය හැරිලා යන්න ඕනේ. දැක්කද? තරහින් කරන්න බෑ. ඒ නිසා අපි මේක සරලව දකිමු මුලින්. ඔබේ දහම් පණිවිඩය, ඔබේ ජීවිතයේ අර්ථය, ඔබ දකින ධර්මය, ඔබ විඳ ධර්මය, ඔබ බුදුරජාණන් වහන්සේ දැක්ක විදිය අනුකම්පාවෙන් කියන්න. මිනිබිරීට මුණුබුරාට අනුකම්පාවෙන් උදව් කරන්න. වයසක අම්මා තාත්තා බැනලා එක්ක යන්න එපා පන්සලට. ගිහින් ඉන්නෙත් පුපුරු ඊට පස්සේ. දැන් සමහර කෙනෙක්ට මෙතන දිනෝෂා මේ ප්‍රෝග්‍රෑම් එක යන වෙලාවේ හිතෙන්න පුළුවන් මේ නැගිටින්න දෙන්නෙත් නෑ. තද වෙන්න පුළුවන් ඈ. එතකොට ඔබ මෙහෙම හිතන්න. මගේ මේ අපහසුව කායික පීඩාව මම දරාගෙන ඉන්න එක අන් අයගේ පහසුව පිණිසයි. අනිත් අයගේ අවධානය බිඳින්නේ මම ඉවසගෙන ඉන්නවා කියන එක ඔබ හිතන්න. ඉස්සර නම් ගොවිතැන්පත් කරද්දී හරිය ගමේ කට්ටිය එකතු වෙනවා. Facebook, TikTok වගේ සමාජ මාධ්‍ය ප්‍රොමිනන්ට් නැති කාලේ, ලොකුවට ප්‍රමුඛ නැති කාලේ කොල්ල කුරුට්ටු ටික වලට හරිය එකතු වෙනවා. ක්‍රිකට් ගහන්න. දැන් මිනිස්සු හැමෝම තනි වෙලා මේක මිනිස්සුන්ට දොස් කියන්න ඕන එකක් නෙමෙයි. මේක තමයි කාලයේ හැටි. ඉස්සරහට යනකොට තවත් තනි වෙනවා. එහෙම කාලයක මිනිස්සු එකතු වෙලා එක්රැස් වෙලා පින් කරන්න මෙහෙම පෝයක් එන එක වටින්නේ නැද්ද? අඩු ගානේ මාරි තණ්ඩෝ.
දන්සලක් දෙද්දි හරි ගමේ කට්ටිය තරහමරහ අමතක කරලා දන්සලට දෙන්න එනවා නම් වටිනවනේ. කිසිම පොන්චි පිනක්වත් වළක්වන්න එපා. පෙරහැරක් නම් පෙරහැර කරන්න දෙන්න. පෙරහැරට විරුද්ධව කවි සින්දු ලියන්න එපා. දන්සලක් නම් දන්සල කරන්න දෙන්න. මේවට විරුද්ධව කවි සින්දු ලියන අයට මොකද දන්නවද වෙන්නේ? දන්සලකින්වත් කන්න හම්බෙන්නේ නැහැ. දැන් ඒක තමයි මට කියන්න තියෙන්නේ. කවුද කැමති නිකන් දෙන දෙයක් කාලා බීලා ඉන්නේ? කවුද අකමැති? දැන් ඒකත් නැති කරගන්න තමයි හදන්නේ. දැන් අපි දැකලා තියෙනවා පිටරට ඉන්න යාචකයෝ වචනේ පරිසමාප්තියෙන් ඔරිජිනල් යාචකයෝ. ඇයි? ඒ රටවල මිනිස්සු දන් දෙන්න එහෙම ලොකුට හුරුවක් නැහැ. දන් දෙන එකේ අනුසස් දන්නේ නැහැ. දුන්නාම ලැබෙනවා කියලා එකක් දන්නේ නැහැ. ඒ හින්දා ලොකුට දෙන්නේ නැහැ. ඉතින් ඒ රටවල යාචකයින්ට ලොකුට ලැබීමක් නැහැ. අපේ රටේ යාචකයෝ හරි සංගණනයක් විගණනයක් කළොත් ඉන්කම් ටැක්ස් පව ගෙවන මට්ටමක් ඇත්තේ. ඒකට අපිට කිසි ඊර්ෂ්‍යාවක් නැහැ. මම කිව්වේ අපේ රටේ යාචකයෙක් වුණත් ලැබෙනවා. ඇයි? මේ ජාතියට දන් දීම හුරු කරපු ශාස්ත්‍රුන් වහන්සේ නමක් හිටියා. දැන් මේ තමයි ඒකට හොඳ වෙලාව. ඔබ පුංචි පිනක් කරන්න. පින ප්‍රමාණ කරන්න එපා. නිතරම අකුසලයට වඩා කුසලය බලවත්. ඒ නිසා මෙතන ඉන්න පුළුවන් බොන පිරිමියෙක් බොනවා. ඔබ මතක තියාගන්න සවැත් නුවර හිටපු ලොකුම බේබද්ද පවා සුගතිය ගියා. එයාගේ නම සරකානිත් සුගතිය ගියා. දැන් මේක අහලා බොන්නද වුණ? ඒක අපි මොකද කියද්දි පරිස්සම් වෙන්න ඕන. එහෙනම් සරකානි ගිය මාර්ගෙම යන්නත් ඕන. දැන් රෝල් මොඩල් එක සරකානි කරගත්තොත්. ඒ නිසා ඔබ කරන්න ඕන ඔබේ හොඳ ගති ටික තියාගන්න. දැන් ඔබ නරක වෙන්න නෙමෙයි මේකෙන් ඕන. ඔබේ දැන් තියෙන මට්ටම තියාගෙන එක එක එකතු කරා. 10 15 ඕනේ නැහැ. එක එක එකතු කරා. අද ඉඳන් ගමෙන් පටන් ගන්න. ගමේ හොඳ වැඩවලට හොඳයි කියන්නේ. රුපියලයි නම් දෙන්න පුළුවන් දෙන්න. වචනයයි නම් දෙන්න පුළුවන් දෙන්න. හිනාවකින් සංග්‍රහයක් තියෙනවා නම් දෙන්න. ඔබ පුළුවන් තරම් දන් දෙන්න. දානයෙන් තමයි සීලය උපදින්නේ. ඒ දන් දෙන කෙනාට අතහැරීම හුරුයිනේ. එයාට පුළුවන් එතකොට 12න් පස්සේ කෑම බීම අතාරින්න. නිතර දන් දෙනකොට අතහැරීම හුරු වෙනවා. එතකොට තමයි එයාට විකාල භෝජනේ හුරු වෙන්නේ. එතකොට තමයි යාට සිල්පද එකින් එක පිහිටන්න ගන්න. සීලය ශක්තිමත් වෙද්දී තමයි ප්‍රඥාව වෙන්නේ. ඔබ ප්‍රඥාවෙන් පටන් ගන්න හදන්න එපා. ඒක කරන්න බෑ. දන් නොදෙන මසුරු ගතියත් එක්ක